හායි යාළුවනේ, කොහොමද ඔයාලන්ට DN Bro YouTube channel එකට එකතු වෙලා ඉන්න සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. යාළුවනේ, ඔන්න මගේ පොඩ්ඩට මගේ පුතාට ෆොන්ට් එකක් ඕනේ කිව්වා. ඉතින් මගේ ගෙදර අද මේ වෙනකොට ෆොන්ට් එකක් ගෙනල්ලා එයාට ඒ ෆොන්ට් එකේ නෙළුම් හදලත් ඕනේ කිව්වා. ඉතින් යාළුවනේ, ෆොන්ට් එකේ දැන් මේ වෙනකොට ගෙනල්ලා නෙළුම් හදලා එයාට ඒකට මාළුත් ඕනේ කිව්වා. දැන් ගැටලුවක් වෙලා තියෙනවා මගේ පොඩ්ඩට, මං ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මෙන්න දැන් මගේ පොඩ්ඩ දැන් මේ ෆොන්ට් එක ගාවට වෙලා බලාගෙන ඉන්නවා. මෙයාගේ ෆොන්ට් එකට දැන් දාලා තියෙනවා, ගප්පි දාලා තියෙනවා, ඊට පස්සේ පේන්ට්ලා දාලා තියෙනවා, ඊට පස්සේ ඔයගේ පොඩි මාළු ටිකක් දාලා තියෙනවා. මෙයා මේකට කාප්ලා ඕනේ කිව්වා, මෙයාට කාප්ලා ගෙනත් දැම්මා. පුතේ මාළුන්ට මොකද වුනේ? මැරුණා. මාළු මැරුණා. දැන් මේකේ ඉන්න මාළු මැරෙනවා. දැන් එයාට දැනගන්න ඕනේ දැන් මේ මගේ YouTube channel එකේ subscribe කරලා ඉන්න කට්ටියගෙන් පොඩි කමෙන්ට් එකක් දාගෙන යන්න. මේකට කරන්න පුළුවන් මොකද හොඳම දේ මොකද්ද කියලා. මේ මාළු මැරෙනවට මේකට හරියන මාළු, මේ වගේ පොන්ට් එකකට හරියන මාළු මොනවද කියලා කමෙන්ට් එකක් දාගෙන යන්න. එහෙම නේද පුතේ? ඈ? ඔව්, මෙයාගේ ආසාව මෙන්න මේ ෆොන්ට් එකට දාන්න ඕන මාළු මොනවද කියලා මට කමෙන්ට් එකක් දාගෙන යන්න. හරි එහෙනම් යාළුවනේ, කමෙන්ට් එකක් දාගෙන යන්න. මගේ පොඩ්ඩගේ මාළු ටැංකියේ මාළු ටික රැක ගන්න. ඒකට දාන්න සුදුසු මාළු මොනවද කියලා කමෙන්ට් එකක් දාගෙන යන්න. එහෙනම් මගේ චැනල් එක subscribe කරලා නැත්නම් චැනල් එක subscribe කරලා දිගටම මගේ චැනල් එකත් එක්ක එකතු වෙලා ඉන්න. එහෙනම් සියලු දෙනාටම thank you, සුබ දවසක්.